කිව්ව කට කිව්වෙන බොරු මේවා ඇත්ත සිද්ධි. ඉස්සුව මම රැප් මිම උඹලා බලන් ඉද්දි. මම ඉන්නේ සැපේ ලෝකෙ කැරකෙද්දි බොල පදිරිම මුඩුකුවෙන් එළියට එද්දි. කතා කරන්න කාගෙන්වත් අවසර එපා මට වැටක් වැඳ තදට නවතන්න බෑ මගේ කට උඩටම ගියත් වැටුණත් යට අඩියට වෙනස් වෙන්නේ අච්චුව බලාගනින් හරියට. ඉලක්කම් දෙක හෙට පත්තරේ බලපන් අකුරු හතර ළඟ තොපිලා දන්න ගහපන් සැර වදන් වලින් දෙන්නම් ඔවදන් අහපන් කියපන් ඇත්ත බොරු පිට වෙන හිල වහපන්. කවුරු බොරු මුණ දැම්ම දන්නවා මං ඇත්ත මෙහෙනේ චණ්ඩි පිළියන්දල මගේ පැත්ත පිළිකන්නේ නමය දොරකඩ කැත්ත ලියවන්න මං උඹලගේ අන්තිම කැමැත්ත. වැරැද්ද තමයි ඇත්ත බලට දැමීම පිටිපස්සෙන් ඇනීම නැති තැන කැපීම කරන්න ලාමක ලපටි නිවටුන් වෙන සීම එදාට තමයි ලැබෙන්නේ මට සැනසීම නේ. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුකුවෙන් එළියට ඇහෙන්නේ නැද්ද?